කීර්තම්බර පෙති අත්තැඟිලි තවරා. සක්වල දෙවියෝ වඩීවා. මීරදම් රස දෙසාවන් වැටිලා දෙවියන් සිත් තුටු වේවා. මීරදම් රස දෙසාවන් වැටිලා දෙවියන් සිත් තුටු වේවා. නීර සසර දුක දෙවියන් දැකලා පින් පිරුමට සිත් දේවා. තීර නිවන් මාඟ ලැබුමට දෙවියන් බණ ඇසුමට පැමිණේවා. තීර නිවන් මාඟ ලැබුමට දෙවියන් බණ ඇසුමට පැමිණේවා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බ්‍රහ්මාති මාතා පිතරෝ පුබ්බා චරයාති උච්චරේ ආවුනේයාච පුත්තානං පජාය අනුකම්පකාති. ලොව මැව් මහා බඹුද ආදර අම්මාය. මව් ගුණ වනන්නට කවි කර බැරුවාය. නිවසේ මිනි පහන ආදර පියාය. වන අර බන්නේ මව්පියෝ සිහි කරලාය.. දස මසක් කුස දරා අනේක දුක් වේදනා විඳ මේ ලෝකයට ඔබත් මමත් ජනිත කළේ ආදර බර අම්මාය. සිරුර පුරා ගලා යන රතු රුධිරය සුදු කිරි බවට පත් කරලා රස කරලා පොවමින් ඔබත් මමත් ඇති දැඩි කළේ ආදර බර අම්මාය. දෑත පුරා කරගැට එන තෙක් දා බිඳු හෙළා දුක් විඳ මුදල් සොයමින් අනේක දුක් වේදනා වින්දේ ආදරණීය තාත්තාය. ඔබත් මාත් වෙනුවෙන් මුළු ජීවිතයම දිය කළේ ආදරණීය තාත්තාය. ඒ අනන්ත වූ මව්පිය සෙනෙහස මෙසේ අපි සිහිපත් කරමු. දස මාසක්ම කුසේ තියා මා බිහි කළ අම්මා තුරුලේ හොවා සිප නැලවූ සෙනෙහවන්ත අම්මා කියමින් රස නැලවිලි ගී නැලෙව්ව මාගේ අම්මා ඔබේ ගුණ කඳ සිහි කරන්න අවසර මාට අම්මා ඔබේ ගුණ කඳ සිහි කරන්න අවසර මාගේ අම්මා. දෑත පුරා කරගැට විත් රිදුන් දිදී පියා අවැසි නොතකා දුක් විඳි ආදර බර පියා මුළු දිවියම දිය කරමින් සුවය පැතුව පියා ඔබ ගුණ කඳ සිහි කරනෙමි ආදර බර පියා ඔබ ගුණ කඳ සිහි කරනෙමි ආදර බර පියා. ඉරට හඳට නෑ සමාන ආදර බාර අම්මේ ගහට වැලට නෑ සමාන ආදර බාර පියේ. හිරු සඳ මෙන් ගහවැල මෙන් සිසිල දුන්න අම්මේ. අනන්ත වූ ඔබේ ගුණ කඳ ගයනෙමි මාගේ පියේ. ඔබ දැන් මොහොතක් ඔබේ අතීතයට යන්න. ඔබේ රත්තරන් දුව, ඔබේ රත්තරන් පුතා කුසට ආපු දවසේ ඉඳලා ඔබ කරන ලද ජීවිත පරිත්‍යාගය, කැපකිරීම කොයිතරම්ද? ඔබ දැන් මොහොතක් සිහියට නගා ගන්න. කුසට නුඹව ආව දවසේ ආදර බාර පුතේ, සතුටු කඳුළු ගලා ගියේ මේ අම්මාගේ නෙතේ. දරාන නුඹ නව මාසක් මේ අම්මාගේ ගතේ, නුඹව රැක්කේ මලක් වාගේ ආදර බාර පුතේ. තද රස්නෙට වතුර ටිකක් බීවේ නොමැත පුතේ, පය සැර කොට ගමන් බිමන් ගියේ නොමැත දුවේ. කටට රහට මිරිස් රසට කෑමක් නෑ පුතේ, ඉස පිණිදිය මලක් වාගේ නුඹව රැක්කා දුවේ. ආදරණීය අම්මා කෙනෙක් තමන්ගේ ආදරණීය දුව පුතා කුස තුල සුරකින්නට අප්‍රමාණ වූ කැපකිරීමක් කළා. ඒ කැපකිරීම මොනතරම්ද? දවසක් දෙකක් නෙවෙයි, මාසයක් හමාරක් නෙවෙයි, නව මසක්ම කුස තුල දරාගෙන රත්තරන් අම්මා අනේක දුක් වේදනා වින්දා. තද රස්නෙට වතුර ටිකක් නොබී කටට රහට මිරිස් සැරට කෑම ටිකක් නොකා පය සැර කොට ගමනක් බිමනක් නොගිහින් මලක් වගේ ආදර බර අම්මා ඔබත් මමත් කුස තුල දරාගෙන සුරකින්නට යෙදුනා. ඒ විතරක් නෙවෙයි, ඒ මේ අත දඟලන කොට ආදර බාර දුවේ, මේ අම්මාගේ කුසට එදා රිදුනා මගේ පුතේ.. පයින් ගහන කොට කුස තුල ආදර බාර දුවේ. වේදනාව උහුලගත්තා ආදර මාගේ පුතේ. සුදු වැලි බෝ මාළුවේ ඉඳන් බුදුන් වැඳලා පුතේ, බුදු සමිඳුන්ට පහන් පොදා පැතුම් පැතුවා දුවේ. බියවෙන තෙක් මී අම්මා ඇඟිලි ගැන්නා පුතේ, ඒ කාලය සිහි වෙනකොට කඳුළු වැටෙයි නෙතේ. අනන්ත වූ කැපකිරීමක් කරලා මේ ලෝකයට දරුවන් බිහි කරන්නේ ආදරණීය අම්මා. ඒ උත්තමාවිය එදා ඒ කළ කැපකිරීම නම් අනන්තයි අප්‍රමාණයි. වේදනාව වේදනාව ඉවසාගෙන අම්මා මරහඬ තල තල ලෝකෙට බිහිකළ මාගේ අම්මා. බිහි වුණ විට පුංචි මූණ දැකලා මගේ අම්මා සතුටු වුණා හද පතුලෙන් ආදර බාර අම්මා. මා දුටු විට ආදරයේ දොර ගලා අම්මේ දෙතනට කිරි එරුණලු නොඹේ ආදර බාර අම්මේ. තුරුලට ගෙන රස කර කිරි පෙව්වාදර අම්මේ. ඔබේ ගුණ කඳ සිහි වෙනවා ආදර මගේ අම්මේ. තුරුලට ගෙන සිඹ සිඹ මුව ආදරයෙනි අම්මා. නැලවිලි රස කර කර පෙව්වා නැලවිලි රස කර කර නිදි කෙරුවා අම්මා. මවල යට තුරුල් කරන් හැමදාමත් අම්මා පැතුම් පැතුවේ ආදරයෙනි සෙනෙහවන්ත අම්මා.. මුළු ජීවිතයම දරුවන් වෙනුවෙන් දිය කරමින් අප්‍රමාණ වූ කැපකිරීමක් සිදු කරමින් මේ ලෝකයේ දෙපයෙන් නැගී සිටින්නට අම්මා කළ කැපකිරීම අනන්තයි අප්‍රමාණයි. ඒ අනන්ත වූ අප්‍රමාණ වූ කැපකිරීම හදවතේ දරාගෙන අද දවසේදී මව්පියන්ගේ ගුණය සිහි කරමින් එසේනම් දෑත පුරා කර ගැටවිත් රිදුන් දෙනවා පුතේ. දා බිඳු මගේ හෙලන්නේ මම නුඹ වෙනුවෙනි දුවේ. මගේ ළයේ කිරි නාවාට ආදර බාර පුතේ. මුළු හදවත නුඹ වෙනුවෙන් දුන්නේ මගේ හිතේ. මා ආවේ පිච්චි පිච්චි නුඹ වෙනුවෙන් පුතේ. මහ වැස්සට තෙමි තෙමි මම ආදර බාර පුතේ. නුඹට හෙටක් හදන්න මම දුක් වින්දේ පුතේ. නුඹමයි මට මේ ලෝකයේ වටින මැණික දුවේ. ආදර බර තාත්තා අව්වැසි නොතකා සීතල උහුලා අපි වෙනුවෙන් කරන කැපකිරීම අප්‍රමාණයි අනන්තයි. ආදරණීය තාත්තාගේ දෙතනේ කිරි නොආවට ආදරණීය තාත්තාගේ හදවත පුරා ගලාගෙන ගියේ දාරක සෙනෙහසයි. ඒ සෙනෙහස හදවතේ දරාගෙනයි අප්‍රමාණ කැපකිරීමක් සිදු කළේ ඒ ආදරණීය තාත්තා. දරුවන් වෙනුවෙන් දිවි දිය කරලා මුළු ගත සිත දෙක නෙක වෙහෙසවලා සොයා මුදල් ලොබ දිවි දිය කරලා මටම අනාගතේ සැදුවා දුක බෙදලා අනන්ත වූ සෙනෙහස හද පතුලේ. සිහි කරමින් ගුණ කඳ සිත ඇතුලේ. මා වෙනුවෙන් දිවි දිය කළ නිතිනේ ඔබේ ගුණ කඳ සමරමි පියතුමනි. මේ විශාල අප්‍රමාණ කැපකිරීමක්, මේ විශාල ජීවිත පරිත්‍යාගයක් සිදු කළ මව්පියන්ට අද උරුම කොතනද? අසන්න මේ ගැන යොමන්න ඔබේ දෙසවන් මොහොතකට. දස මස කුස හිස දරාන බිහි කළ තම අම්මා දෙතනේ කිරි රස කරමින් පෙව්වාදර අම්මා. දරුවන් ඉහළට යන විට අමතක වෙයි අම්මා. දුක් කඳුළැලි ගොඩක් අඳරේ තනි වෙයි අද අම්මා. දරුවන් වෙනුවෙන් තම දිවි දිය කළ පියතුමනි, ජීවිතයම දරුවන්ටම කැප කළ පියතුමනි. දවසින් දවසට ගුණදම් වියැකෙන විට පියතුමනි, කඳුළු සලනවා අද නම් සමහර පියතුමනි. දරුවන්ටම යහමඟ නිති සදමින් එකනෙක නෙනමුදු අමතක වෙනවා දරුවන් හට ඒක. කළ දිවියේ කැපකිරීම නිරතුරුවම දිනක අද අසරණ වෙයි මව්පියෝ වැඩිහිටි නිවසක. දරුවන් දරුණුව වියරු වේලාය මව්පිය ගුණ කඳ අමතක වේලාය. ඒ සෙනෙහස අද අඳුරට විය මහ පාරේ මව්පියෝ දුක් වේය. ඉඩම කාඩම දරුවන්ටම දුන්නා සියලුම දේපළ ලියලාම දුන්නා. ඉරණම මව්පියනගේ මෙය වන්නා අනේ අපොයි ආද පාරේ සිඟන්නා. වැඩි හිටි නිවසේ කඳුළු සාලනවා සමහර මව්පියෝවරු දුක් වෙනවා. ඇතැමුන් බලු කූඩුවට දමනවා. මව්පිය සෙනෙහස වලපල්ලට යනවා. මේ කායේ මිනිසුනි ලෝකයේ තතු වදකීම පුළුවනි පෙන්වා දෙන්නට මේ වෙනසීම. අතපය ඔසවන දරුවන් ලොව බිහිවීම දින දින වේ සුපින්වතුනි ගුණ වියැකීම. වත්මන් සමාජය මෙන්න මේ විදිහට මව්පිය සෙනෙහසට සලකන්නේ. ආදරණීය මව, ආදරණීය පියා මහලු මඩමට ගෙන ගොස් දමනවා නම් ආදර බර පියා, ආදර බර මව මහ පාරට ඇදලා දානවා නම්, ඒ වාගේම ආදර බර මව්පියන් වැසිකිලි කාමරයට බලු කූඩුවට ඇදලා දමනවා නම් කුමක්ද මේ මව්පියන්ගේ ගුණ සිහිපත් කොට එවන් වූ සමාජයකයි ඔබත් අපත් ජීවත් වෙන්නේ. වියරුව පුතු බීමතින්ය නිවසට දිව එන්නේ. අම්මා ළඟ සුපින්වතුනි මෙහෙමයි හැසිරෙන්නේ. මත් ගතියෙන් වියරු වෙලා පුතුමය කරලන්නේ. තම අම්මට පහර දෙන්න දරුවන් සැරසෙන්නේ. ජීවිතයම දිය කරමින් කැප කළ පියතුමට ගුටි බැට දෙන දරුවන් නම් මේ ලෝකෙට කුමට? එවැනි අය බිහි වෙන විට සුපින්වතුනි අපට හද කඳුලින් තෙත් වෙනවා ඇසු විට මෙය දුකට. මෙවැනි සමාජයක් පින්වතුනි වර්තමානයේ බිහි වෙලා. එවන් වූ සමාජයක මව්පියන්ගේ ගුණකඳ යළිත් ස්මරණය කිරීමට මේ මාපිය ගුණ වරුණ කාව්‍යමය ධර්ම දේශනාව ඉෂ්ට සිද්ධ කරන්නටයි ඔබ මේ වෙලාවේදී සිහිපත් කළේ. එසේනම් දස මසක් කුස හිස දරා මේ ලෝකයට බිහි කරපු ආදරණීය අම්මා දෙතනේ කිරි පොවමින් රස කර පොවමින් ඒ ආදරණීය අම්මා අපි වෙනුවෙන්ම ජීවිතයම පරිත්‍යාග කළ ඒ වාගේම අව්වැසි නොතකා අනේක දුක් විඳ ආදරණීය පියා යළිත් මතකයට අරගෙන හදවතින් මව්පියන් සිහි කරගෙන අපි මෙසේ මව්පියන්ට වන්දනා කරමු. දස මස මා කුස දැරු මාගේ අම්මා. අනේක දුක් විඳ බිහි කළ අම්මා. මා වෙනුවෙන් දිවි දිය කළ අම්මා. මගේ පණයි මට ආදර අම්මා. තුරුලට අරගෙන ආදර අම්මේ. දෙතනේ කිරි රස කර දුන් අම්මේ.. දොයි දොයි කියමින් නිදි කළ අම්මේ. ඔබමයි මගේ පාන නල මට අම්මේ. පුතුනේ කියමින් ළඟටම ගන්නේ. යා යුතු මඟ නොමගද පෙන්වන්නේ. මා වෙනුවෙන් මුළු දෙබිඩිය වන්නේ. අම්මේ ඔබ මාතු දින බුදු වන්නේ. මාව තුරුල් කරගෙන මාගේ අම්මා මහ මෙර මෙන් සෙනෙහස දුන් අම්මා. මගේ ලොවයි නුඹ මට කියූ අම්මා ඔබේ දෙපා මම වඳිනෙමි අම්මා. ඔබේ දෙපා මම වඳිනෙමි අම්මා. ජීවිතයම කැප කරමින් නිතිනේ දරුවන් වෙනුවෙන් කැප කළ සොඳිනේ. ආදර බර පියතුම සිහි කරනේ නුඹේ ගුණ කඳ මහා මෙර පාර දන්නේ. ආදර බර ආදරයෙනි මාගේ පියතුම මෙමාට. සලසා යහපත සැනසුම හොඳට. යමඟ යන්නට මඟ කියූ නුඹට. මා ණය ගැති වෙයි මගේ පියතුමට. රස මසවුලු ගෙන වෙත් මට දුන්නේ. ලස්සන ලස්සන සෙල්ලම් බඩු දුන්නේ. මා සනසන්නයි දිවි දිය කෙරුණේ. තාත්තේ ඔබ මාතු දින බුදු වන්නේ. මට පණ නල දුන් මගේ තාත්තා මුළු දිවියම කැප කරපු තාත්තා. මා වෙනුවෙන් දුක් විඳ තාත්තා ඔබේ දෙපා වඳිනෙමි තාත්තා. ඔබේ දෙපා වැඳ වැටෙමි තාත්තා. හොඳයි. එසේනම් කල්පනා කරගන්න. ඔබටත් මටත් මේ ලෝකේ දෙපයෙන් නැගී සිටින්නට වරම් දුන්නේ ඒ ආදරණීය අම්මා, ඒ ආදරණීය තාත්තා.. ඒ ආදරණීය අම්මා තාත්තාගේ අනන්ත වූ ගුණකඳ මෙතුවක් වේලා ඔබ සිහිපත් කළා. එසේනම් ඒ ආදරණීය මව්පියන්ට උපහාරයක්ම වේවායි ප්‍රාර්ථනා කරන ගමන් මියගිය ඥාතීන් සිහියට ගන්නේ ඒ සැමටම මේ පින් පෙත් දෙන්නේ. මේ පින ලබමින් සිත් තුටු වන්නේ උතුම් නිවන් සුව නිති ලැබ ගන්නේ. දෙවියන්ටත් මේ පින හිමි වේවා මේ පින් බලයෙන් සිත් සැනසේවා. ඇල්ම බැල්ම දෙවියන්ගේ ලැබේවා උතුම් නිවන් සුව දෙවියෝ ලබත්වා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. මෙතුවක් වේලා මව්පිය ගුණ සවන යමා ආසමින් දහම් කාගෙත් සිතු විලිද යොමා ඇසු බුදු ගුණ බලෙන් කාටත් සවන යමා උත්තම නිවන් සුව පතනෙමි සැමට මෙමා. මෙතින් සතුන් සිත් සුවපත් වේවා. පිනට නැමෙන පින් සිතුවිලි වේවා. උතුම් දහම් සුව නිති පැතිරේවා. උතුම් නිවන් සුව සැමට ලැබේවා. උතුම් නිවන් සුව සැමට ලැබේවා. උතුම් නිවන් සුව සැමට ලැබේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.